පාසල් අයදුම්කරුවන් 4,07,129ක් පෞද්ගලික අයදුම්කරුවන් 1,10,367ක් සමස්තය 5,17,496ක් දරුවෝ දුවලා පුතාලා ඉන්නවා සිංහල දෙමළ මුස්ලිම් දුවලා පුතාලා. ඒ වගේම විභාග මධ්‍යස්ථාන 3,844යි සම්බන්ධීකරණ මධ්‍යස්ථාන 542යි. එතකොට මුළු ලංකාව පුරාම මේ සියලු කටයුතු සංවිධානය කරලා අවශ්‍ය උපදෙස් රැස්වීම් තියලා අවශ්‍ය ශාලාධිපති පැකට්ටු බෙදා දීලා ඒ කටයුතු දැනුත් දත් සිදුවීම් පවතිනවා. ඉදිරියේදී අද හෙට වෙනකොට සම්පූර්ණ වෙනවා. ඒ වගේම ලිපි ලේඛන රහස් ලිපි ලේඛන නෙමේ සාමාන්‍ය උත්තර ලියන කඩදාසි සහ අනෙකුත් කවර මේ දිනවල ඒ ප්‍රදේශ කරා යොමු කරමින් පවතිනවා. එතකොට ප්‍රශ්න පත්‍ර ඉදිරි කාලයේදී යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපේ දරුවන්ගේ පැත්තෙන් ගත්තොත් ඒ සංවිධානමය පැත්ත විශේෂයෙන් පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂවරු, කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරු සහ ප්‍රාදේශීය රැස්කිරීම් මධ්‍යස්ථාන නිලධාරීන් සහ අනෙකුත් සියලුම ප්‍රාදේශීය තියෙන කලාප කාර්යාල, කොට්ටාශ කාර්යාලවල අධ්‍යාපන නිලධාරීන් සහ අනිකුත් කාර්ය මණ්ඩල සියලු දෙනා මේ සඳහා සහාය ලබා දෙනවා. මේ සමස්ත අධ්‍යාපන පද්ධතියම සහාය ලැබෙනවා මේ කටයුතු සාර්ථක කරගන්න. ඔය අධ්‍යාපන අමාත්‍යාංශයේ අපිත් එක්ක මේ වනතුරුම අපේ ලේකම්තුමා කටයුතු කරනවා උදව් කරා බලය දැන් මේ වෙලාවේ නැති වුණත් එතුමා බොහෝ විට අපිට උදව් උපකාර කරනවා උපදෙස් ලබා දෙනවා. කොහොම වුණත් අධ්‍යාපන අමාත්‍යාංශයේ සිසු අතිරේක ලේකම්වරු ඒ අධ්‍යක්ෂවරු ඔක්සිල් දෙනා අපිට සහාය ලබා දෙනවා. ඉතින් ඒ අය ගැනත් ගෞරවයෙන් සිහිපත් කරමින් විශේෂයෙන් මේ දරුවෝ මේ විභාගයට දැන් සියලු කටයුතු සූදානම් වෙලා ඉන්නවා. මේ වෙලාවේ අපිට කතා කළ යුතු කරුණු කීපයක් තියෙනවා. එකක් ප්‍රවේශ පත්‍රය. මේ ගැන ගැඹුරට අපේ විභාග කොමසාරිස් පාලන හා විමර්ශන ජයසේකර මහත්මයා කතා කරයි ප්‍රවේශ පත්‍රය ගැන සහ කාලසටහන ගැන. නමුත් මට පොදුවේ කියන්න තියෙන කාරණයක් තියෙනවා. දැනට ප්‍රවේශ පත්‍ර සියලුම ප්‍රවේශ පත්‍ර යොමු කළා අවසන්. එතකොට අපේ විදුහල්පතිතුමන්ලා සහ තුමියන්ලාගෙන් ඉල්ලා සිටිනවා නොපමාව තමන්ගේ දරුවන්ගේ ප්‍රවේශ පත්‍රය ලබා දෙන්න කියලා. මේ අදත් අපිට පොඩි තොරතුරක් ආවා අර ගාස්තු මේ ගාස්තු ගෙවනකම් මේක දෙන්නේ නැහැ කියලා තියාගෙන ඉන්න. මම අදාළ විදුහල්පතිතුමාට කතා කරා. මොකද අපේ ප්‍රවේශ පත්‍රය තියාගෙන මුදල් අය කරගන්න කටයුතු කරන්න එපා කියන එක. ඒ වගේම මේ ප්‍රවේශ පත්‍රය ළමයාට දුන්නට දරුවන්ට ලැබුණට පස්සේ කළ යුතු කරුණු කාරණා එතුමා විස්තර කරાવી. ඊළඟට කාලසටහන දරුවන්ට ලැබෙන ප්‍රවේශ පත්‍රයේ කාලසටහන තියෙනවා. ඒ කාලසටහන අනුව ඒ කටයුතු සූදානම් කරගන්න ඕන. විශේෂයෙන් පෞද්ගලික අයදුම්කරුවන්ගේ ප්‍රවේශ පත්‍රය ටිකක් ප්‍රමාද වෙන්න පුළුවන්. මොකද අපි පෙරේදත් 120ක් විතර ප්‍රමාණයක් පෙරේද දැම්මේ. ඉතිරි 80 ඊට ඉස්සෙල්ලා දැම්මේ. ඒ නිසා අදත් මට දුරකථන ඇමතුම් කීපයක් ලැබුණා. තවම ප්‍රවේශ පත්‍රය නුවරඑළිය පැත්තට ඒ වගේ ප්‍රදේශ කීපයකට ඇවිල්ලා නැහැ කියලා. ඉතින් ඒගොල්ලන්ට මම කිව්වා එක ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් තමන්ගේ හැඳුනුම්පත් අංකය යොදාගෙන. එහෙම නැති වුණොත් අපේ නම්බර් ටෙලිෆෝන් අංක දෙකක් තියෙනවා. 2784 208 2784 537 කියන නම්බර්ස් දෙකට කතා කරලා පුළුවන් ප්‍රවේශ පත්‍ර පිළිබඳ විමසීමක් කරන්න ෆැක්ස් එකක් හරි ගෙන්න ගන්න. ඒ නිසා බොහෝ විට හෙට තැපෑලෙත් දරුවන්ට පෞද්ගලික අයදුම්කරුවන්ට ප්‍රවේශ පත්‍ර ලැබෙයි. පාසල් අයදුම්කරුවන් කිසි ගැටලුවක් නැහැ. සියලුම ප්‍රවේශ පත්‍ර දීලා ඉවරයි. එතකොට ඒ සම්බන්ධයෙන් තව විස්තර ඉදිරියේදී අපි කතා කරමු. ඊළඟට විශේෂයෙන් විභාග සූදානම පිළිබඳව තව කාරණයක් කියන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් දින 5කට පෙර සියලු දේශන සහ අදාළ සියලු මේ උපකාරක පන්ති ආදිය නවත්තනවා. එතකොට මේ නැවැත්වීම දවස් 5කට පෙර තමයි කරන්නේ. නමුත් මෙවර රටේ පවතින තත්ත්වය අනුව දෙමව්පියන්ගෙන් ශිෂ්‍යයින්ගෙන් දූල පුතාලාගෙන් සහ අනෙකුත් අධ්‍යාපන කාර්ය මණ්ඩල වලින් එන තීරණ නැත්නම් ලැබුණු ඉල්ලීම් අපි 17 වෙනිදා රාත්‍රී 12 සිට ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වුණු මේ නීතිය අපි ක්‍රියාත්මක කරන්නේ 20 වෙනිදා රාත්‍රී 12 සිට. ඒක ලංකාව පුරාම සිංහල දෙමළ සියලුම දරුවන්ට මුස්ලිම් සියලුම දරුවන්ට ක්‍රියාත්මකයි. එතකොට එයාට පුළුවන්
සිකුරාදා රාත්‍රී 12 දක්වා සම්මන්ත්‍රණ වලට නැත්නම් පන්ති වලට නැත්නම් Zoom තාක්ෂණය ඔස්සේ පන්ති වලට එතකොට ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම මේ සියලු දේට සහභාගී වෙන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. හැබැයි සිකුරාදා රාත්‍රී 12න් පස්සේ බෑ. හුදෙක්ම මේ තීරණය ගත්තේ අපේ රත්තරන් දුවල පුතාලා වෙනුවෙන්. මොකද ඒ අයට පහුගිය කාලේ නොයෙක් ගැටලු වලට මුහුණ දෙන්න සිදු වුණා. රටේ යම් ගැටලු ඇති වුණා. ඒකම විදුලි බලය නැහිටීම් ඇති වුණා. මේ සියලු දේ බලලා තමයි මේ තීරණය ගත්තේ. එතකොට විශේෂයෙන් දරුවන්ට තවත් කාරණයක් කියන්න ඕනේ මේ ප්‍රවාහනය සම්බන්ධව අපේ සභාපතිතුමත් ඉන්නවා ශ්‍රී ලංකම සභාපතිතුමා දුම්රිය සාමාන්‍ය අධිකාරිතුමා ඉන්නවා මේ ප්‍රවාහනය සම්බන්ධව යම් තීන්දුව අපි අරගෙන තිනවා විශේෂයෙන් ඊයේ අපි කතා කරා අත්‍යවශ්‍ය සේවා කොමසාරිස්තුමාටයි අග්‍රාමාත්‍ය ලේකම්තුමාටයි එතුමාගෙන් මම ඉල්ලා සිටියා අපේ විභාග කාර්ය මණ්ඩලවලට ඉන්ධන සැපයීම අත්‍යවශ්‍ය සේවාවක් විදිහට කටයුතු කරලා යම් නිවේදන නියෝග ප්‍රාදේශීය මට්ටමට ලබා දෙන්න කියලා එතුමන්ලා ඒකට එකඟ වුණා. ඒ වගේම අපේ සභාපතිතුමා කියයි කොහොමද ඩීසල් සැපයන්නේ කියන කාරණය එතුමා ඒ අවස්ථාවයි ලබා දෙනවා. එතකොට අපි විශේෂයෙන් පෙට්‍රල් මොකද විභාග කාර්ය මණ්ඩලවලට විභාග ශාලාවට යන්නට ඊට පස්සේ ප්‍රශ්න පත්‍රය අරන් යන්න ඊට පස්සේ උත්තර පත්‍ර අරන් සම්බන්ධීකරණ මධ්‍යස්ථානට යන්න. එතකොට වාහන තමන්ගේ මෝටර් බයික් හුඟක් අය පාවිච්චි කරනවා. ඉතින් ඒ අයට යම්කිසි සහනයක් ඉක්මන් කිරීමක් ඒ කියන්නේ පොලිමේ ඉන්නේ නැතුව ඒ අයගේ තියෙනවා හැඳුනුම්පත ශාලාධිපති හැඳුනුම්පත තියෙනවා නැත්නම් පත්තින් ලිපිය තියෙනවා. මේ ලේඛන උපයෝගී කරගෙන පළවෙනි විභාගයට පෙර හෝ අවශ්‍ය ඉන්ධන ප්‍රමාණය සපයන්න පුළුවන් නම් වටිනාකමක් තියෙනවා. හේතුව නැත්තම් මේ අය පෙට්‍රල් පොලිමේ නැත්තම් ඉන්ධන පොලිමේ රස්තියා දුන්නොත් ප්‍රශ්න පත්‍රයේ වෙලාවට දෙන්න බෑ. ඊළඟට අපේ විභාග කාර්ය මණ්ඩලය ඉන්නවා. පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂවරු, කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරු සහ ප්‍රාදේශීය එක්රැස් කිරීම මධ්‍යස්ථාන නිලධාරීන් මේ සියලු දෙනාටමත් ඉන්ධන අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා. දැන් සම්බන්ධීකරණ මධ්‍යස්ථානයට නම් ඉන්ධන අවශ්‍ය නැහැ. යා පළවෙනි දවසේ ගිහිල්ලා මොකද 23 වෙනිදා ඉඳලා ජූනි 1 වෙනිදා නම් විභාගෙ තියෙනවා. යා 23 වෙනිදා ඉඳලා 1 වෙනිදා නකම්ම එහි රැඳී සිටිනවා. RCC එකෙත් හැබැයි එහෙමයි. නමුත් RCC එකෙන් සම්බන්ධීකරණ මධ්‍යස්ථානට දිනදා උත්තර පත්‍ර එකතු කරන්න යනවා. ඒ වගේම කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරු අධීක්ෂණයට සහභාගී වෙනවා. පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු මේ සමස්ත පළාතේ සංවිධානයට සහභාගී වෙනවා. ඉතින් ඒ අයට අවශ්‍ය ඉන්ධනත් ලබා දෙන්නේ කියලා මම ගරු සභාපතිතුමාගෙන් ඉල්ලා සිටියා. එතුමා මම හිතන්නේ වැඩපිළිවෙලක් අද ප්‍රකාශයට පත් කරයි. මම ඉල්ලා සිටියා ඒ සමස්ත නිලධාරි මණ්ඩලයට සහ ඒ විශේෂයෙන් විභාග කාර්ය මණ්ඩලයට ඉන්ධන සපයා දෙන්න කියලා. ඒ වගේම දැන් තව පාර්ශවයක් ඉන්නවා අපේ දරුවෝ දෙමව්පියන්. මේ දෙමව්පියන්ටත් ඒ අවශ්‍ය සහාය ලබා දෙන්න වෙනවා. මොකද දරුවෝ විභාගයට ගෙනියන්න සමහර විට වෙන වාහනයක් පාවිච්චි කරන්න බැරි ප්‍රදේශවල මෝටර් බයික් එකකින් තමයි දරුවෝ ඉස්කෝලේ යන්නේ. එතකොට මේ අයටත් ඒ දරුවා විභාගයට සම්බන්ධ වෙනවා නම් ප්‍රවේශ පත්‍රේ නම් පළවෙනි දවසේ ප්‍රවේශ පත්‍රේ බාර දෙන්න ඕනේ. අඩු ගන්න විභාග කාලසටහනක් තියෙනවා නම් මොකක් හරි සාක්ෂියක් උපයෝගී කරගෙන තමන්ගේ ඒ ප්‍රදේශයේ දරුවන්ට විභාගයට යන්නට දෙමව්පියන්ට ඉන්ධන අවශ්‍ය නම් ඒකත් සපයන්නේ කියලා ඉල්ලීමක් අපි අත්‍යවශ්‍ය කොමසාර් ජෙනරාල්තුමාගෙනුත් අග්‍රාමාත්‍ය ලේකම්තුමාගෙනුත් අපි ඉල්ලීමක් කරා විශේෂ නිවේදනයක් යොමු කරන්නයි කියලා. ඉතින් එතුමා ඒ ගැන සොයා බලන්නම් කියලා ඊයේ කතා කරලා කිව්වා. ඉතින් අත්‍යවශ්‍ය සේවා කොමසාරිස්තුමා මම හිතනවා මේ ගැන අවධානය යොමු කරයි කියලා. අපි ඒ ගැන තවදුරටත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට දැන් විශේෂයෙන් තව කාරණයක් කියන්න ඕනේ. දැන් හොස්ටල් තියෙන පාසල් තියෙනවා. ශිෂ්‍යත්ව ළමයින් ඈත ප්‍රදේශවලින් කොළඹ ප්‍රදේශයට හෝ නාගරික ප්‍රදේශයේ හොස්ටල් වල තමයි රැඳී ඉන්නේ. මම අධ්‍යාපන අමාත්‍යාංශයේ අතිරේක ලේකම් පාසල් කටයුතු ලලිතා ඒගොඩවල මහත්මියන් ඉල්ලීමක් කරා සියලුම ශිෂ්‍යත්ව සමත් දරුවෝ O level කරනවා නම් තම තමන්ගේ පාසල් වල හොස්ටල් තියෙනවා නම් නේවාසිකාගාර තියෙනවා නම් ඒවා විවෘතව තබන්න දරුවන්ට එහි රැඳී සිටින්නේ දවස් 10. එහෙම නැතුව නේවාසිකාගාර තබා ගනිමින් මේ දරුවන් දැන් උදාහරණයක් ගත්තොත් කොළඹ පාසලකට කොළඹ පාසල ශිෂ්‍යත්ව සමත් දරුවෝ එනවා. ඒතර මේගොල්ලෝ ඈත පළාත්වල ඉඳලා එන්නේ. ඉතින් ඒගොල්ලන්ට මෙහෙ බෝඩ් වල ඉන්න බෑ. ආර්ථික ප්‍රශ්න ගැටලු රාශියක් තියෙනවා. ඒ නිසා අපි විදුහල්පතිතුමන්ලාගෙන් තුමෙන්ලාගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. නේවා සංවිධානය වෙන්න කියලා මෙතුමා කිව්වා වුණත් වැරදිලා හරි ළමයෙක් පාරේ හිටියොත්
අපේ වැඩිහිටියන්ගෙන් ඉල්ලා සිටින ඉතා කරුණාවෙන් මේ ළමයා විභාගයට යන්න නම් ඉන්න බව පේනවා නම් යුනිෆෝම් එකකින් ඉන්නවා නම් යුනිෆෝම් ඇඳ නැති වුණත් යම්කිසි අපිට තේරෙනවා නම් මෙයා විභාග මධ්‍යස්ථානට යන්නේ දරුවෙක් කියලා අහලා බලලා දාගෙන යන්න. අහලා බලලා දරුවව එක්ක යන්න. මොකද අපේ රටේ අද තියෙන වර්තමාන තත්ත්වය තුළ ඊටාම අසරණලා තියෙන මේ දරුවෝ. මොකද දරුවන්ට විභාග ප්‍රමාද වෙලා ආර්ථික ගැටලුත් බලපානවා, විදුලිය විසන්ධි කිරීම තුළ ඒ ගැටලුත් බලපානවා, මානසික පීඩාව වැඩි, ස්ට්‍රෙස් එක ආතතිය වැඩි. ඉතින් එහෙම තත්ත්වයක් තුළ තමයි වර්තමාන දරුවා ඉන්නේ. අපි ඉගෙන ගන්න කාලේ හරි නැත්නම් මීට අවුරුදු 2-3කට කලින් ඉගෙන ගන්න කාලේ දරුවන්ට විභාගවලට පෙනී ඉන්න දරුවන්ට මෙහෙම මානසික වාතාවරණයක් පීඩාවක් නැහැ. ඒතර සෑම දෙනෙකුගේම අනුකම්පාව, ආදරය, දය, අනුකම්පාවට තද ආදරය, අනුකම්පාව නෙමෙයි, ආදරය, කරුණාව, දයාව, මග ඒ උදව් කිරීම, සහාය මම හිතන අත්‍යවශ්‍ය වෙනවා. ඒ නිසා සියලු දෙනාම සමස්ත වැඩිහිටියන් සියලු දෙනාම මේ අවස්ථාවේදී මම හිතන්නේ අපේ දරුවන්ට උදව් කරන්න ඕනේ. මේ දරුවෝ අපොස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී ඉඳලා ඉදිරියට ගියොත් තමයි ඉදිරි කඩළු ටිකක් පයින්න පුළුවන්. එහෙම ඒ කඩළු පැන්නට පස්සේ තමයි මේ අය රටේ ශ්‍රමදායකත්වයට එකතු වෙන්නේ. ඉතින් වර්තමානයේ අපි ඉන්න තත්ත්වයට වඩා මේ දරුවන්ට පුළුවන් තව රට ඔසවලා තබන්න. ඒ නිසා මම හිතනවා මේ විභාග පැවැත්වීම අත්‍යවශ්‍යයි ඉතා ඉක්මනින්. ඒ නිසා තමයි අපි අපේ කණ්ඩායමත් එක්ක මේ කටයුතු සංවිධානය කරේ. ඉතින් විශේෂයෙන් රජය අපිට අවශ්‍ය සියලුම දේ ලබා දුන්නා. කඩදාසිද, ඉන්ධන, ඒ වගේම අවශ්‍ය තීන්ත වර්ග ඔක්කොම ලබා දීලා තියෙනවා. උපරිමය අපිට සහාය ලැබිලා තියෙනවා විභාගය පවත්වන්න. ඉතින් රජයක් වශයෙන්ුත් බලාපොරොත්තු වෙන්නේ මේ දරුවන්ට මේ විභාගය ඉතා ඉක්මනින් තියලා දරුවන්ගේ ඉදිරි ගමනට කොහොමද අවශ්‍ය ඒ ශක්්‍යතාවය, හැකියාව, කුසලතාව ලබා දෙන්න. නැත්නම් ඒ පන්නරය ඇත්තම කිව්වොත් මේ දරුවෝ ඉතාම අසරණලා ඉන්නේ මේ වෙලාවේ. නිසා අපි සියලු දෙනාම ඉතාම වැඩිහිටියෝ විදිහට, අම්මලා තාත්තලා, ගුරු මව්වරු, ගුරු පියවරු විදිහට ඉතාම ආදරෙන් කරුණාවෙන් මේ දරුවෝ දිහා බලන්න ඕනේ. ඒ නිසා මේ දරුවන්ට අපි මේ විභාගය ඉතාම හොඳින් සංවිධානය කරලා පවත්වලා ප්‍රතිඵල දීම අපේ වගකීමක්, යුතුකමක්. විශේෂයෙන් මෙවර සාමාන්‍ය තත්ත්වයේ යටතේ නෙමෙයි දරුවෝ විභාගෙට ඉන්නේ. මෙන්න මේක අපේ වැඩිහිටි පරම්පරාවම තේරුම් ගත යුතුයි. ඒ නිසා හැකි සෑම අවස්ථාවකදීම දරුවන්ට අවශ්‍ය උදව් උපකාර කරන්න ඕන. ඒ වගේම අපේ ගුරුමව්වරු, පියවරුන්ගෙන් සහ ගරු විදුහල්පතිතුමන්ලා, තුමියන්ලාගෙන් ඉල්ලා සිටිනවා ඔබගේ ගෙවීම් කටයුතු, පසුගිය විභාගයේ අපොස උසස් පෙළ විභාගයේ ගෙවීම් කටයුතු, ශිෂ්‍යත්ව විභාගයේ ගෙවීම් කටයුතු අවසන් කරලා තිනවා. විශේෂ ලකුණු කිරීම නැත්නම් ඇගීම් කණ්ඩායමට නෙමෙයි, විභාග පරිපාලන කණ්ඩායමට. එතකොට ඊළඟට දැන් විභාග පරිපාලන අපොස උසස් පෙළ විභාගයේ ගෙවීම් කටයුතු සඳහා ඉදිරි සති දෙක තුල අපිට මුදල් ලැබෙනවා. දැන් අදාළ වවුචර්ස් ඒ ගෙවීම් පත්‍ර සම්පූර්ණ කරලා තිනවා. ඉදිරි කාලයේදී ඒ කටයුතු අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වෙලාවේ ටිකක් ආර්ථික ප්‍රශ්නයක් රටේ තියෙන නිසා සියලු දෙනාම අපේ දරුවෝ ගැන හිතලා ඒ ප්‍රමාද වීම තියෙන්න පුළුවන්. ඒවා ගැන කනගාටු වෙනවා. ඒ පිළිබඳව අපි සමාව ඉල්ලනවා. නමුත් අපි දරුවෝ ගැන කල්පනා කරලා මේ කටයුතු අපි කරන්න ඕනේ. මොකද අපේ යුතුයකම අපිට යම් හැකියාවක් ලැබුණා නම් අධ්‍යාපනයෙන් මේ නිදහස් අධ්‍යාපනයෙන් මේ තත්ත්වයට දක්වා, රැකියාවන් දක්වා එන්න මේ දරුවන්ටත් ඒ අවස්ථාව ලබා දිය යුතුයි. අපි වැඩිහිටියෝ ගත්තොත් රජයේ රැකියාවක් එන්න පුළුවන්, පෞද්ගලික රැකියාවක් එන්න පුළුවන්. මේ සියලුම දෙනා විභාග දෙපාර්තමේන්තුව හරහා පවත්වන විභාග වලින් සුදුසුකම් ලබාගෙන අදාළ තැන්වලට ඇවිල්ලා තියෙනවා. එතකොට අපි අපේ දරුවන්ටත් ඒ ගමන යන්න ඉඩ දිය යුතුයි. මේ වෙලාවේ රට මුහුණ දීලා තියෙන තත්ත්වය තුළ අපි ඇත්තටම සියලු දෙනා කැපකිරීමකින් මේ දරුවන්ට මේ විභාගය පවත්වීමට අවශ්‍ය සහාය ලබා දිය යුතුයි. ඒ නිසා මේ ගෙවීම් කටයුතු සියල්ල අපි ඉදිරි කාලයේදී මහා භාණ්ඩාගාරය අපිට ඉදිරි කාලයේදී කොටස් වශයෙන් ඒ සියලු මුදල් ලබා දෙනවා කිව්වා. ඉදිරි කාලයේදී මේ ගෙවීම් කටයුතු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඊළඟට විශේෂයෙන් අපේ පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂතුමන්ලාගෙන්, කලාප අධ්‍යාපන අධ්‍යක්ෂතුමන්ලාගෙන් ඉල්ලා සිටිනවා ප්‍රාදේශීයව මේ කටයුතු ඉතාම කැපවීම ඒගොල්ලෝ ඒ අය සංවිධානය කරන්නේ. මම හිතනවා ඒ අය විශේෂයෙන් මේ සැරේ ලොකු කැපකිරීමක් කරනවා මේ ඉන්ධන ගැටලුවත් එක්ක. ඊළඟට අම්මලා තාත්තලාටත් විශේෂයෙන් යමක් කියන්න ඕනේ. ඔබට ඩීසල් ඉන්ධන අවශ්‍යතාවයක් තියෙනවා නම් මම හිතනවා මේතුමා ඒ ගැනත් කතා කරાવી. ඒ ගැටලුව නම් විසඳලා දෙයි. අපි අනිත් ප්‍රශ්නය විශේෂයෙන් දරුවන් විභාගයට එක්ක යන්න පොදු ප්‍රවාහන සේවය හැකිතාක් දුරට උපයෝග කරගන්න. පොදු ප්‍රවාහන සේවය. මොකද අපිට පෙට්‍රල් නැත්තම් අපිට පෙට්‍රල් නැහැ කියලා විභාගෙට නොගිහින් ඉන්න බෑ.
දරුවෝ විභාගයට ගෙනියන්න ඕන. පෙට්‍රල් නැහැ කියලා රාජකාරියට අපිට විභාගේ නොපවත්වා ඉන්න බෑ. දරුවෝ වෙනුවෙන් මේක අපි කරන්න ඕනේ. ඉතින් මොනවා හරි විකල්ප ක්‍රියාමාර්ගයක් යොදා ගනිමින් මේ දරුවන්ට මේ විභාගේ පැවැත්වීම වැඩිහිටියන් වන අපගේ දෙමව්පියන්ගේ නිලධාරීන්ගේත් අපි සියලු දෙනාගේත් වගකීම. මොකද තව කාලයකදී මේ දරුවෝ තමයි මේ රට බාරගන්නේ. ඒ නිසා මම හිතනවා ඊටාම ගැඹුරෙන් අපේ දරුවෝ ගැන හිතලා මොන බාධකාවක් මොන ගැටලුව ආවත් දරුවෝ වෙනුවෙන් මේ දවස් 10 තුළ අපි ලොකු කැපකිරීමක් කරන්න ඕනේ මේ විභාගේ පවත්වන්න. විශේෂයෙන් අපි එදා සාකච්ඡා කරා මේ කාලගුණය සම්බන්ධයෙන්ුත් කාලගුණික විපර්යාස රාශියක් තියෙන බව පේනවා. ඉතින් ආපදා කළමනාකරණ අංශය, යුද හමුදාව, නාවික හමුදාව, ඒ වගේම ගුවන් හමුදා නිලධාරීන් එක්ක අපි එදා සාකච්ඡා කරා. එතකොට අපි හෙට මං හිතන්නේ ප්‍රවෘත්ති සාකච්ඡාවක් තියෙන හෙට නැත්නම් අනිද්දා ආපදා කළමනාකරණ අදාළ ආයතනයෙන් ඒ සියලු හමුදාවල සහාය ලබා ගනිමින් ගම් වතුර ගැල්මක් ඇති වුණොත් ඒ දරුවන්ව කොතනට විභාග මධ්‍යස්ථානයේ වෙනස් කිරීමක් හෝ දරුවන්ව අදාළ තැන්වලට යොමු කිරීමට අවශ්‍ය සියලු කටයුතු සංවිධානය කරලා තිනවා ආපදා කළමනාකරණ අංශය සහ ත්‍රිවිධ හමුදාව පොලිසිය එක්ක හුවෙලා. ඒ වගේම පොලිසියේ පොලිස්පතිතුමා ඇතුළු සමස්ත පොලිස් නිලධාරි මණ්ඩලය පොලිස් නිලධාරීන් අපේ විභාග කටයුතු සඳහා සම්පූර්ණ ආරක්ෂාව ලබා දෙනවා. ඒ අවශ්‍ය සේවාවන් ලබා දෙනවා. ඒ ගැන විශේෂයෙන් මතක් කරන්න ගෞරවයෙන් සිහිපත් කරන්න ඕන ආරක්ෂක ලේකම්තුමා ඇතුළු පොලිස්පතිතුමා ඇතුළු හමුදාපතිතුමාලා සියලු දෙනාටම මගේ ගෞරවය සහ ස්තුතිය පුද කරනවා. ඉතින් මේ කරුණු කාරණා සියල්ල එකතු කරලා කතා කරාම අපි එකම දෙයයි බලාපොරොත්තු වෙන්නේ. මේ සියලුම දෙනා අපි එක්ක අහුවෙලා ඉන්නේ මේ රටේ අනාගත පරම්පරාව. දැනට අවුරුදු වයස අවුරුදු ගත්තොත් 16ක් විතර වෙන්නේ මේ දරුවන්ට. දැන් 16ටත් වඩා වැඩි වේගන ගිහිල්ලා ලෙවල් පන්ති ඉන්න ඕන ළමයි තමයි මේ. එතකොට වයස තමන්ගේ කාලයෙන් සෑහෙන ඉගෙන ගන්න කාලයෙන් මාස 5ක් අපතේ ගිහින් තියෙන්නේ. අපිට තවදුරටත් දරුවන්ගේ කාලය අපතේ යවන්න බෑ. ඒ නිසා අපි මේ බාධක මැද්දේ හරි මේ විභාගයේ අපි ළමයි වෙනුවෙන් සංවිධානය කළ පැවැත්විය යුතුමයි, සාර්ථක කරගත යුතුමයි. ඉතින් අපි ශිෂ්‍යත්ව විභාගයෙන් පටන් ගත්ත විභාග දෙපාර්තමේන්තුව ගැන කිව්වොත් මේ වෙනදා විභාග දෙපාර්තමේන්තුවම නෙමෙයි මේ දැන් තියෙන්නේ. හේතුව වෙනදා දෙසැම්බර් තියුවහම ආය අගෝස්තු තියුවහම ආය දෙසැම්බර්. මේක සුමටව ගලාගෙන ගිය රැල්ලක්. නමුත් මේක දැන් එහෙම නැහැ. රැලි පිට රැලි එන විදිහේ තත්ත්වයක් තියෙන විභාග රාශියක් එක ළඟ සංවිධානය වෙනවා. අපොස උසස් පෙළ ප්‍රතිඵල දෙන ගමන් දෙන්න කටයුතු කරන ගමන් සාමාන්‍ය පෙළ විභාගයේ තියන්න වෙලා තියෙනවා. අපොස සාමාන්‍ය පෙළ විභාගය ඉවරන ගමන් උසස් පෙළ ප්‍රතිඵල දෙන්න ඕනේ. නැවත උසස් පෙළ විභාගයේ ඔක්තෝබර් මාසයේ හෝ සැප්තැම්බර් මාසයේ හෝ නොවැම්බර් මාසයේ තියන්න වෙනවා ඊළඟ උසස් පෙළ. ඊට පස්සේ ඒ වගේම මේ අවුරුද්දේ දෙසැම්බර් වල තියෙන සාමාන්‍ය පෙළ විභාගය ලබන අවුරුද්දේ මුල් සති දෙකේ තුනේ තියන්න වෙනවා. මුල් මාස දෙක තුනේ. එතකොට විභාග මාලාවක් එක දිගට යන්නේ. ඉතින් දෙපාර්තමේන්තු නිලධාරි මණ්ඩලය අර වෙනදා හිටපු නිලධාරි මණ්ඩලයමයි ඒ ඉඩකඩමයි. නමුත් වැඩ ප්‍රමාණය අධිකයි. ඒ නිසා අඩුපාඩු අපිට තියන්න බෑ කොහොමවත් දරුවන්ගේ විභාගවලදී. නමුත් ප්‍රමාද වීම දැන් ප්‍රවේශ පත්‍රයේ සමාජ ප්‍රමාද වීම මේ වැඩ රාජකාරිය නිසා සිදු වෙලා තියෙන්න පුළුවන්. විශේෂයෙන් මේ ඉදිරි කාලය තුල මේ 23ට ඉස්සෙල්ලා දරුවන්ගේ අඩුපාඩු ඒ මොනවද අඩුපාඩු කියලා අපේ ජයසුන්දර මහත්මයා කියයි විදුහල්පතිතුමන්ලා විසින් කළ යුතු ඒ අඩුපාඩු ටික හදාගන්න ඔය හසමාංශයක් දරන්න ඕනේ. මොන හරි විෂයවල වෙනස්කම් මරවම යන ඒ පිළිබඳව කතා කරાવી. ඉතින් අපි සියලු කටයුතු සූදානම් කරලා තිනවා. අපි ජනමාධ්‍ය ආයතන වලින් තිල්ලා සිටිනවා. බොහොම ස්තුතියි ඔබතුමන්ලාගේ මේ ලබා දෙන සහාය. විශේෂයෙන් දරුවන්ගේ පැත්තෙන් බලලා මේ විභාගය සාර්ථක කරගන්න දරුවන්ට අවශ්‍ය මඟ පෙන්වීම සහ අවශ්‍ය කටයුතු ලබා දෙන්න කියලා සහාය ලබා දෙන්න කියලා. ඒ වගේම අපි මම පස්සේ ආයෙත් කතා කරන්න ඕනේ. නමුත් මතක් කරන්න ගෞරවයෙන් අපේ ළංගම සභාපතිතුමාත් දුම්රිය සාමාන්‍ය අධිකාරිතුමාත් විශාල සහයෝගයක් ලබා දෙන්න පොරොන්දු වෙලා තිනවා. අද ඒ අවශ්‍ය සහාය ලබා දෙන ආකාරය පිළිබඳව එතුමන්ලා ප්‍රකාශ කරાવી. ඒ වගේම දවල් ගැමුණු විජේරත්න මහත්මයා කතා කරා ජනරාවේ වැඩසටහනට. එතුමත් පොරොන්දු වුණා පෞද්ගලික බස් රථ හැකිතාක් දුරට ওই කාලය තුලදී සේවය යොදවන්න. එතකොට මම හිතනවා දරුවෝ වෙනුවෙන් මේ සියලු දෙනා සැදී ඔක්කොම උදව් කරන්න බලාපොරොත්තු වෙමින් ඒ නිසා රත්තරන් දුවල පුතාලාට කියන්න ඕන එක දෙයක්. ෆීනික්ස් පක්ෂියා අලු ගසා දාලා අහසට පියෑඹ වීරයෙක් වගේ. පුතාලත් මේ වෙලාවේ මේ සියලු බාධක ගැන
මේ කම්කටොළු ගැන දුක් කම්කටොළු ගැන පරිසරයේ තත්ත්වයන් ගැන සමාජයේ තත්ත්වයන් ගැන මේ ලංකාවේ තියෙන තත්ත්වයන් ගැන හිතා ඉන්න ඕනේ නැහැ. ඔබට අනාගතයක් තියෙනවා. ඔබ තමයි අපේ ඊළඟ බලාපොරොත්තු. ඉදිරියේදී කතා කරමු. ඔබට මේ දුවලට පුතාලට මේ විභාගයෙන් ඉතාම හොඳ විශිෂ්ට ප්‍රතිඵල ලබා ගන්න ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා. ඔබට සියලු විශ්ව ශක්තියින්ගේ ආශිර්වාද ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ තමයි අපේ රටේ බලාපොරොත්තුව. අපි සියලු ඔබ රටේ අනාගතය බාර ගන්නකම්. ස්තුතියි විභාග කොමසාරිස් ජෙනරාල්තුමනි. මීළඟට අපි පාලන හා විමර්ශන විභාග කොමසාරිස් JMC ජයසුන්දර මැතිතුමන් වෙත යොමුවන්නට බලාපොරොත්තු වෙන විශේෂයෙන්ම ප්‍රවේශ පත්‍රය එමත් නැත්නම් ඇඩ්මිෂන් එක ලැබිලා නැත්නම් මොනවද කරන්න ඕනේ, එතනින් එහාට ගියාම කාලසටහන විභාග කාලසටහන පිළිබඳව, ඒ වගේම විශේෂ විභාග මධ්‍යස්ථාන පිළිබඳව වගේම අපි කොවිඩ් ගැන දැන් යම් ආකාරයක බය තුරන් වෙලා තිබුණත් කොවිඩ් හා සම්බන්ධව මෙවර විභාගය තුළ කොයි ආකාරයෙන්ද කටයුතු කරන්නේ, මේ සියලු දේ ඔබතුමන්ගෙන් දැනගන්න කැමතියි. බොහොම ස්තුතියි. සියලු දෙනාගේම අවසරයි. කොමසාරිස් ජෙනරාල්තුමා විසින් ඉදිරිපත් කරනු ලැබුණා මේ විභාගයේ සම්බන්ධ මූලික සැලසුම් කරන්නේ පිළිබඳ දැනට අපේ සංවිධාන කටයුතු පිළිබඳව. කොමසාරිස් ජෙනරාල්තුමා පැහැදිලි කරා මේ වෙනකොට ප්‍රවේශ පත්‍ර ලැබිලා තියෙන්න ඕන, අපි යොමු කරලා තියෙනවා. මේ ප්‍රවේශ පත්‍රය කියන්නේ විභාගික මේක තමයි විභාගයට පෙනී සිටීමට ලබා දුන් ලබන අවසර පත්‍රය. එතකොට සියලුම අපේක්ෂකයින් මේ ප්‍රවේශ පත්‍රය රැගෙන විභාග ශාලාවට යන්න ඕනේ. එතකොට ඊට අමතරව වළංගු හැඳුනුම් පත්‍රයක් රැගෙන යන්න ඕනේ. මෙන්න මේ දෙක තමයි අනිවාර්යයෙන්ම විභාග මධ්‍යස්ථානට රැගෙන යා යුතු ලේඛන දෙක. එතකොට විශේෂයෙන්ම ප්‍රවේශ පත්‍රය ගැන කතා කරද්දී අපිට මෙවර සුළු ප්‍රමාදයක් ඇති වෙලා තිබෙනවා ප්‍රවේශ පත්‍ර යොමු කරන්න තිබෙන තත්ත්වයක් එක්ක. නමුත් මේ වෙනකොට සියලුම අපේක්ෂකයින්ට අපි ප්‍රවේශ පත්‍ර නිකුත් කරලා තියෙනවා තැපෑල මාර්ගයෙන්. එතනදී විශේෂයෙන්ම ප්‍රවේශ පත්‍රය ලැබුණට පස්සේ මේ අපේක්ෂකයන් කළ යුතු දේ ඉතාම වැදගත්. මොකද සමහර වෙලාවට අපේ අතීත අත්දැකීම් තිබෙනවා මේ ප්‍රවේශ පත්‍ර ලැබුණට පස්සේ අපේක්ෂකයෝ මේක තියලා තියෙනවා ආයෙත් විභාගයේ දවසේ උදේ මේක අරගෙන විභාග මධ්‍යස්ථානයට යනවා. එහෙම කරලා හරියන්නේ නැහැ. මේක පරීක්ෂාවට ලක් කරන්නට ඕනේ ප්‍රවේශ පත්‍රය. ඒකට ප්‍රවේශ පත්‍රයේ මොනවද තියෙන්නේ? මේකේ තියෙන කරුණු නිවැරදිද? තමන් පිළිබඳව තියෙන තොරතුරු නිවැරදිද කියන එක පරීක්ෂාවට ලක් කරන්න. විශේෂයෙන් මේ ප්‍රවේශ පත්‍රයේ තිබෙනවා අපේක්ෂකයාගේ නම. දැන් මේ ප්‍රවේශ පත්‍රයට නම ඇතුළු වෙන්නේ මේක මාර්ගගත ආකාරයට මේ ප්‍රවේශ පත්‍රය යොමු කරපු නිසා ඔබ ඇතුළු කරපු නම තමයි මේක ඇතුළත් වෙන්නේ. පාසල් අපේක්ෂකයන් නම් පාසලෙන් ඉදිරිපත් කරපු නම. හැබැයි අපේක්ෂකයාට ලැබුණාට පස්සේ සමහරට පස්සේ උනත් දැනෙන්න පුළුවන් මගේ නමේ මම ඇතුළත් කරද්දී යම් කිසි දෝෂයක් මෙතන වෙලා තියෙනවායි කියලා. ඒකෝන නම නිවැරදිවම තියනවාද කියලා බලන්න. මොකද අපිට අපේ අත්දැකීම තමයි විශාල පිරිසක් විභාග දෙපාර්තමේන්තුවේ යන දිනපතාම නාම සංශෝධන වලට සමහර අපේක්ෂකයෝ එන්නේ මේ අවුරුදු ගානකට පස්සේ. විභාගෙ ලියලා අවුරුදු 10කට 15කට 20කට පස්සේ එනවා නාම සංශෝධන කරගන්න සහතිකවල. මොකද විදේශගත වෙන්න අවශ්‍ය වුණාම මේ නම නිවැරදිවම තියෙන්න ඕනේ. ඒ නිසා විශාල පිරිසක් දෙපාර්තමේන්තුවට එනවා. ඒක මොකද මේ මුල් කාලේ විභාගෙ ලියන අවස්ථාවේදී ඒක නිවැරදි කරගත්තු නැති එක නිසා. ඒ නිසා පළමුවෙන්ම අපේක්ෂකයන් බලන්න මේ නම නිවැරදිව තියෙනවද නැත්නම් ඒක මේ වෙලාවේ සංශෝධනය කරගන්න. මම කියන්නම් සංශෝධනය කරගන්න ආකාරය. ඊළඟට Taman ඉල්ලපු විෂයන්. අපි විෂය අංක දීලා තියෙනවා හැම විෂයකටම. විෂය අංක ඊළඟට මේ ප්‍රවේශ පත්‍රයේ අනිත් පැත්තේ තියෙනවා මේ විෂය මොකක්ද කියන එක. ඒතකොට මේ විෂයන් නිවැරදිද? දැන් සමහර අපේක්ෂකයෝ විභාග මධ්‍යස්ථානයට ගිහිල්ලා තමයි කියන්නේ මට ලියන්න අවශ්‍ය මේ විෂය, නමුත් මට ඇවිල්ලා තියෙන්නේ මේ විෂය. එතකොට ශාලාධිපතිවරු අපහසුතාවකටපත් වෙනවා. සමහර විටක මේ මධ්‍යස්ථානයේ විෂය පැවැත්වෙන්නේ නැත්නම් අපේක්ෂකයෝ නැත්නම් ප්‍රශ්න පත්‍රයේ මධ්‍යස්ථානට යවලා නැහැ. එතකොට අපේක්ෂකයා අපහසුතාවකටපත් වෙනවා විභාගයට ලිවීමේදී. ඒ නිසා ප්‍රවේශ පත්‍රය ලැබුණාම කරන්න ඕන තමන් ඉල්ලපු විෂයන් හරිද? ඒ විෂයන් තියනවද මේ ප්‍රවේශ පත්‍රයේ? ඒ විෂයන් තමයි ඔබට ලැබෙන්නේ. ඊළඟට මාධ්‍ය නිවැරදිද? තමන් ඉල්ලපු මාධ්‍ය මේ සමහරවල් සිංහල මාධ්‍යෙන් අපේක්ෂකයන් ඉදිරිපත් වෙනවා, දෙමළ මාධ්‍යෙන් ඉදිරිපත් වෙනවා, ඉංග්‍රීසි මාධ්‍යෙන් ඉදිරිපත් වෙනවා. ඒකම ද්වි මාධ්‍යෙන් ඉදිරිපත් වෙන්න අපි අවස්ථාව දීලා තියෙනවා.
සමහර විෂයන් සිංහල මාධ්‍යයෙන්, සමහර විෂයන් ඉංග්‍රීසි මාධ්‍යයෙන්. ඒ වගේම දෙමළ සහ ඉංග්‍රීසි මාධ්‍යයෙන්. ඉතින් ඒ විදිහට එතකොට එක් එක් විෂයන් Taman ඉල්ලුම් කරපු මාධ්‍යෙන් නිවැරදිද? මෙන්න මේවා ඊටාම හොඳින් පරීක්ෂාවට ලක් කරන්න. මෙහි යම් කිසි සංශෝධනයක් අවශ්‍ය නම් දැන්ම මේ සංශෝධනය සිදු කරගන්නට ඕනේ. පාසල් අපේක්ෂකයෙක් නම් අපි උපදෙස් දීලා තිනවා පාසල් වලට කොමසාර්චනාතුමා මතක් කරා මේ ප්‍රවේශ පත්‍ර ලැබුණු වහාම අපේක්ෂකයන්ට ලබා දෙන්න කියලා. ඉතින් අර සමහර පාසල් වල මේ යම් ප්‍රමාද කිරීම සිදු වෙන බවත් වාර්තා වෙනවා. ඉතින් විශේෂයෙන් අපි ඉල්ලා සිටිනවා අපේ පාසල් වල විදුහල්පතිවරුන්ගෙන් ප්‍රවේශ පත්‍ර ලැබුණු වහාම මේ ප්‍රවේශ පත්‍ර ලබා දෙන්න. ලබා දීම විතරක් නෙවෙයි ඒව පරීක්ෂා කරන්න අවස්ථාව ලබා දෙන්න. පරීක්ෂා කළා යම් කිසි ගැටලුවක් සංශෝධනයක් අවශ්‍ය නම් ඒක කරගන්න පුළුවන් මාර්ගගත ආකාරයටම. කලින් මේවා අරගෙන විදුහල්පතිවරු එහෙම නැත්නම් ගුරුවරු නැත්නම් අපේක්ෂකයෝ විභාග දෙපාර්තමේන්තුවේ යනවා මේව සංශෝධනය කරගන්න. විභාගය ආරම්භ වෙන්න කලින් විශාල පිරිසක් එනවා දෙපාර්තමේන්තුවට මේ ප්‍රවේශ පත්‍රයේ තියෙන මේ දේවල් සංශෝධනය කරගන්න. දැන් එහෙම එන්න අවශ්‍ය නැහැ. ඔබට අවස්ථාව දීලා තියෙනවා අපේ දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියට ගිහිල්ලා ඒ සංශෝධනය කරගන්න. එතකොට ඔබ අයදුම් කරපු ආකාරයටම දැන් පාසල් අපේක්ෂකයෙක් නම් පාසලේ විදුහල්පතිට තමයි අපි අවස්ථාව දීලා තියෙන්නේ. ඒ පාසලේ පරිශීලක අංකය සහ ඒ මුර පදේ පාවිච්චි කරලා අපේ පද්ධතියට ඇතුළු වෙලා එයාට පුළුවන් මේ අදාළ අපේක්ෂකයාගේ තොරතුරු යම් සංශෝධනයක් කරන්න. ඒකට මේ සංශෝධනය කරාට පස්සේ ඒ කරපු සංශෝධන ඇතුළත් මුද්‍රිත පිටපතක් අරගන්න මුද්‍රණය කරගන්න. ඒකට මේ මුද්‍රිත පිටපත සමග ප්‍රවේශ පත්‍රයකට අමුණලා විභාග මධ්‍යස්ථානට ඉදිරිපත් කරපුවාම ඒ සංශෝධනය පිළිගන්නවා අපි. ඒකට අපි අපේ දත්ත පද්ධතියේ ඒ සංශෝධනය අපි ආවත්කාලීන කරගන්නවා. ඒකම පෞද්ගලික අපේක්ෂකයන් පුළුවන් පෞද්ගලිකවම Tamanට ඒ සංශෝධනය කරගන්න ඒ අයදුම්පත් යොමු කරපු ආකාරයටම අපේ ඒ වෙබ් අඩවියට ඇතුළු වෙලා. ඒකට මේ සංශෝධන කරගත්තට පස්සේ අර මම කලින් කිව්වා වගේම ඒ ලැබෙන පිටපත සමග ප්‍රවේශ පත්‍රය අමුණලා ශාලාධිපති වෙත ඉදිරිපත් කරන්නට ඕනේ. එතකොට ඒ කාරණය දැම්මම කරගන්නට ඕනේ. අපි ඒකට මේ වෙනකොට තාමත් ඒක විවෘතව තිබෙනවා. අපි තව දින කීපයක් ඒක විවෘතව තිබෙන නිසා මේක ප්‍රමාද කරන්න එපා. ප්‍රවේශ පත්‍රය හොඳින් පරීක්ෂා කරන්න, නිවැරදිද කියලා බලන්න. ඒක යම්කිසි සංශෝධනයක් අවශ්‍ය නම් ඒක සංශෝධනය කරගෙන ඒක සූදානම් වෙන්න විභාගයට ඉදිරිපත් කිරීම සඳහා. ඊළඟට විභාගයට කලින් තව කාරණයක් තියෙනවා කරන්න. තමන්ගේ අස්සන සහතික කරගන්නට ඕනේ. සුදුසුකම් තියෙන කෙනෙක් ලවා. පාසල් අපේක්ෂකයෙක් නම් අපි කියලා තියෙන්නේ අස්සන සහතික කරන්න ඕනේ. මේ අස්සන මේ විභාගයට ඉදිරිපත් වෙන මේ අහවල් අපේක්ෂකයාගේම කියන එක විදුහල්පති විසින්. විදුහල්පති හෝ පාසලේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය විදුහල්පතිවරයෙක් ඒ අස්සන සහතික කරලා ඒ තමන්ගේ අස්සන යොදලා නිල මුද්‍රාව යොදලා සහතික කරන්න ඕනේ. එතකොට තමයි මේ ප්‍රවේශ පත්‍රය වළංගු වෙන්නේ. එහෙම අස්සන සහතික කිරීමක් කරලා නැත්නම් ප්‍රවේශ පත්‍රය වළංගු ප්‍රවේශ පත්‍රයක් නෙවෙයි. ඒක එතකොට අපි විභාගයට ඉදිරිපත් වෙන්න తాවකාලිකව අවසර දුන්නත් අපිට විමර්ශනයකින් පසුයි ප්‍රතිඵල නිකුත් කිරීම කරන්න වෙන්නේ. මොකද අනන්‍යතාව අපිට තහවුරු කරගන්න වෙනවා ප්‍රතිඵල නිකුත් කිරීමට පෙර. එතකොට පෞද්ගලික අපේක්ෂකයෙක් නම් මේ ප්‍රවේශ පත්‍රයේම සඳහන් කරලා තියෙනවා කාටද මේ අස්සන සහතික කරන්න පුළුවන්. එතකොට ඒ කෙනෙක් ලවා ඒ අස්සන ඒ පුද්ගලයාගේම කියන එක අපේක්ෂකයාගේම කියන එක සහතික කරලා නිල මුද්‍රාව තබලා මේ ප්‍රවේශ පත්‍රය සූදානම් කරගන්න ඕන විභාගයට යන්න. ඉතින් සමහර අපේක්ෂකයෝ මේ පිළිබඳ සූදානමක් නැහැ. විභාගයට යන වෙලාවෙදිත් මේ ප්‍රවේශ පත්‍රය අස්සන සහතික කරලා නැහැ. ඉතින් මේ වගේ ගැටලු ඇති වෙනවා. ඒ නිසා හැම කරදරයකටපත් වෙන්න එපා. ප්‍රවේශ පත්‍රය සහතික කරගෙන යන්න. ඒකම සෑම දිනකම විභාගයට ඉදිරිපත් වෙන ඒ අපේක්ෂකයා ඒ තමාගේ නිරීක්ෂක ඉදිරිපිට අස්සන යොදන්නට ඕනේ. ඒකට ඒ අස්සනයි මේ අස්සනයි සමාන වෙන්නට ඕනේ. අපි ඒකෙන් තමයි තහවුරු කරගන්නේ මේ පුද්ගලයා කියලා එක ආකාරයකට. ඊළඟට මේ ප්‍රවේශ පත්‍රය බලන්න. මේ ප්‍රවේශ පත්‍රයේ දැන් අපි කාලසටහන ගැනත් මෙතනදී කතා කරන්න ඕනේ. මේ කොටස් දෙකකින් සමන්විතයි. ප්‍රවේශ පත්‍රයේ උඩ කොටසේ තියෙන්නේ කාලසටහන. ඒක Tamanට වෙන් කරගන්න පුළුවන්. ඒක වෙන් කරගන්න පුළුවන් විදිහටයි සකස් කරලා තියෙන්නේ. ඒ කාලසටහන සුරැකිව තියාගන්න. මේක තමයි විභාගයේ කාලසටහන. මේ සාමාන්‍ය පිළි විභාගයේ අපි සම්පූර්ණ කාලසටහන හැම අපේක්ෂකයෙකුටම ලැබෙන විදිහට සකස් කරලා තියෙනවා. මෙතනදී විශේෂයෙන් මතක් කරන්නට ඕනේ අපි ගිය උසස් පෙළ විභාගයේ ලොකු ප්‍රශ්නයක් මතුවුණා. උසස් පෙළ විභාගයේ මේ දරුවන් විශාල සංඛ්‍යාවක්
මේ තමන්ගේ කාලසටහන හැබැයි අපි මේ ප්‍රවේශ පත්‍රය උසස් පෙළ විභාගයේ ඒ අපේක්ෂකයන්ට අදාළ විෂයන් පැවැත්වෙන වේලාවන් කාලය දාලා තියෙනවා දිනය. නමුත් මේ සමහර අපේක්ෂකයෝ අන්තර්ජාලයට ගිහිල්ලා කාලසටහන හොයලා. එතකොට A level timetable කියලා අපි අන්තර්ජාලයේ සර්ච් කරපුවාම මේ අයට ආපු වෙබ්සයිට් එකකින් බලපුවාම ඒකේ තිබුණේ එදා සෙනසුරාදා දවසේ විභාගය ආරම්භ කරන්නේ හවස 2ට කියලා. නමුත් සිකුරාදා දවසේ අපි විභාගයේ හවස 2ට ආරම්භ කරන්නේ මේ වෙබ් අඩවියේ ඒක වරද්දලා වැරදි තොරතුරක් ඇතුළත් කරලා තිබුණා. මොකද අපි කාලසටහන අපි නිකුත් කරන්නත් පෙර මේ කණ්ඩායමක් අපේ පරණ කාලසටහන යොදාගෙන කාලසටහනක් නිර්මාණය කරලා දීලා තිබුණා. ළමයි බැලුවේ ඒ කාලසටහන. ඒ නිසා ප්‍රමාද වෙන කිසිදු අපේක්ෂකයෙකුට විභාගය ලියන්න බැරුව අතෑරියේ නැහැ. මොකද හැම කෙනෙක්ම විභාගය ලියන්න පුළුවන් වෙන විදිහේ යම් කිසි ක්‍රමවේදයන් අපි සකස් කරා. උසස් පෙළ විභාගයේදීත් අපි කොවිඩ් ආසාදිත දරුවන්ට වෙනම විභාග මධ්‍යස්ථාන පිහිටෙව්වා. ආරෝග්‍ය ශාලා ආශ්‍රිතව එහෙම නැත්නම් අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථාන ආශ්‍රිතව වෙනම විභාග මධ්‍යස්ථාන ඇති කරා. නිරෝධායන වෙන දරුවන්ට වෙන් කරලා විභාග ලිවීමේ පහසුකම් ඇති කරා. කාර්ය මණ්ඩල පත් කරා. ඒ අයට සංවිධාන ආරක්ෂක ක්‍රමවේද අනුව විභාගයේ පැවැත්වීමට අවශ්‍ය පහසුකම් ලබා දුන්නා. ඉතින් මෙවර අපි හැමතිස්සෙම මේ විභාග පවත්වාදී මේ සම්බන්ධයෙන් උපදෙස් ලබා ගන්නවා විශේෂයෙන් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් තුමා සහ කාර්ය මණ්ඩල වලින්. දැන් මෙවර අපිට ලැබුණු උපදෙස් තමයි මෙවර හිම සුවිශේෂී වශයෙන් වෙන් කරන්නට අවශ්‍යතාවක් නැහැ කියන එක. ඒ වුණත් අපි දැන් තාමත් කොවිඩ් වසංගතයේ තුරන් වෙලා නැහැ. අන්න ඒක අපි විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. ඉතින් ඒ නිසා අපි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනිවාර්යෙන්ම ආරක්ෂා කරන්නට ඕනේ. අපි ශාලාධිපතිතුරුන්ට මේ දිනවල අපි උපදෙස් ලබා දෙනවා දිවයින පුරාම. එතෙන්දිත් අපි කියන්නේ සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද අනුගමනය කිරීම අනිවාර්යයි. ඒ විභාග මධ්‍යස්ථාන වල ඇතුළු වෙද්දී අත සෝදලා ඇතුළු වෙන්නට ඕනේ. ඊළඟට ඒ මුව ආවරණ පැළඳ සිටින්නට ඕන. අපි කාර්ය මණ්ඩලයට විශේෂයෙන්ම උපදෙස් දෙනවා. ඒ මුව ආවරණ පැළඳගෙන ආරක්ෂිතව ඒ විභාග කටයුතු දෙන්න කියලා. ඊළඟට අපේක්ෂකයින්ටත් විභාග මධ්‍යස්ථානයේට පැමිණලා තමන් අසුන් ගන්නා තෙක් ඒ මුව ආවරණ පැළඳ සිටීම අනිවාර්යයි. හැබැයි විභාගෙ ලියන අවස්ථාවේදී ඒක අනිවාර්ය නෑ. කෙනෙකුට පුළුවන් ඕන නම් ඒක ඉවත් කරලා විභාගයට ලියන්න. මොකද අපි කලින් අවස්ථාවවලදීත් ඒ අවස්ථාව ලබා දුන්න සමහර අපේක්ෂකයින්ට මේක දාගෙන විභාගෙ ලිවීමේ යම් අපහසුතාවක් නැති වෙලා තිබුණා. ඒ නිසා නමුත් විභාගෙ ලියන අවස්ථාව වරුණම අනිත් සෑම අවස්ථාවක මධ්‍යස්ථානට පැමිණීමේදී මධ්‍යස්ථානයෙන් පිටව යාමේදී ඒ මුවාවරණ පැළඳ සිටීම අනිවාර්යයි. ඊළඟට යම් කිසි අපේක්ෂකයෙක් කොවිඩ් ආසාදිතයෙක් බවට තහවුරු වුණොත් විභාගය ලියන්න පෙර වහා මේ පිළිබඳව තම පාසල් ශිෂ්‍යයෙක් නම් පාසල් විදුහල්පතිතුමා මාර්ගයෙන් ඒ ශාලාධිපතිතුමාව දැනුවත් කරන්න. අපි ශාලාධිපතිතුරුන්ට උපදෙස් දීලා තියෙනවා ඒ අය විභාගයට වාඩි කරවීම කළ යුතු ආකාරය. අපි මෙවර වෙන මධ්‍යස්ථානයකට යොමු කරන්නේ නැහැ. ඒ තමාගේ මධ්‍යස්ථානයේම විශේෂ කාමරයක වෙනත් කාමරයක අනිත් අපේක්ෂකයන්ගෙන් වෙන් වූ කාමරයක අපි විභාගයේ පවත්වීමට අවශ්‍ය පියවර අරන් තියෙනවා. එතකොට ඒ සඳහා මම හිතන්නේ කිසිම අපේක්ෂකයෙකුට ඒකෙන් බාධාවක් හානියක් ගැටලුවක් ඇති වෙන්නේ නැති වෙන විදිහට ඒ වෙන් කරලා වෙනත් කාර්ය මණ්ඩලයක් තුලින් මේ විභාගයේ පැවැත්වීමට. යම් කිසි අපේක්ෂකෙක් විභාගයේ ලියන අතරතුර COVID-19 බවට තහවුරු වුණොත් ඒ අවස්ථාවේදීත් මේක වහාම දැනුම් දෙන්න. මොකද මේක දැනුම් දෙන්නයි කියලා කිසිම ගැටලුවක් නැහැ. ඒ අයට ඒ පහසුකම් සැපේනවා වෙනම කාමරයක විභාගය ලියන්න. ඒ නිසා මේ අපි අපේක්ෂකයාට අවශ්‍ය පහසුකම් ලබා දෙනවා වගේම අනිත් අපේක්ෂකයන්ගේ ආරක්ෂාව ගැනත් අපි හිතන්නට ඕනේ. ඒ නිසා විශේෂයෙන් කාරුණික ඉල්ලා සිටිනවා මේක වසන් කරන්නට එපා. වසන් කරලා විභාගයට යන්න ඒක කියන්නේ නැතුව ගිහිල්ලා එතන වාඩි වෙලා ලියන්නට එපා. ඔබට කිසිම බාධාවක් නැතුව විභාගයේ ලියීමට අවශ්‍ය පහසුකම් අපි සලසලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒක දැනුම් දෙන්න කල්ැතුව අපි එතකොට ඒකට අවශ්‍ය පියවර ගන්නවා. ඉතින් මේ ආකාරයට තමයි අපි මෙවර විභාගයේ ඒ කොවිඩ් තත්ත්වයට මුහුණ දෙන අපේක්ෂකයන් සඳහා අපි ඇති කරලා තියෙන වැඩපිළිවෙල. ඒකම තව පුංචි කාරණයක් මතක් කරන්නට අවශ්‍යයි. මොකද මේ දරුවෝ අතර අපි ඉන්නවා සෑහෙන දරු පිරිසක්. මෙවර අපිට වාර්තා වෙලා තියෙනවා 590ක් විශේෂ අවශ්‍යතා ඇති දරුවන්. එතකොට අපේ පද්ධතිය තුල අධ්‍යාපනය ලැබනවා මේ විවිධ
අවශ්‍යතා තිබෙන අය, සමහර අය අන්ධ අපේක්ෂකයින්, ශ්‍රවණාබාධ තියෙන අපේක්ෂකයින්, කතනාබාධ තියෙන අපේක්ෂකයින්, විවිධ මානසික වුණතාවන් තියෙන අපේක්ෂකයින්, විවිධ කායික වුණතාවන් තියෙන අපේක්ෂකයින්. ඉතින් මේ විදිහේ විවිධ මේ දරුවන්ට අපි විභාග පැවැත්වෙද්දී විභාග ලියන්න වෙන්නේ අනිත් දරුවොත් සමග එකම ප්‍රශ්න පත්‍රයකට එකම කාල සීමාව තුලදී. ඒකට මේ දරුවන්ගේ තිබෙන මේ යම් ගැටලු සහගත තත්ත්වයන් නිසා මේ අනිත් අය සමග විභාග ලිවීමේ යම් බාධාවන් මේ දරුවන්ට තිබෙනවා. අපි මෙන්න මේ බාධාවන් ඉවත් කරන්න කටයුතු කරලා තිබෙනවා. මොකද මෙතනදී යම් ප්‍රතිකර්ම ලබා දීමේ අපි ආයුධම් පත්‍ර කැඳවන අවස්ථාවේදී මේ පිළිබඳ තොරතුරු ලබා ගන්නවා. ඒ තොරතුරු ලබාගෙන අපි මේ වෙනකොට දිවයින පුරාම ඒ සම්මුඛ පරීක්ෂණ පවත්වලා අපි ඒ දරුවෝ ළඟට අපි ගිහිල්ලා සම්මුඛ පරීක්ෂණ පවත්වලා එයාට දෙන ප්‍රතිකර්ම මොනවද කියන එක පිළිබඳව අපි තීරණය කරලා මේ වෙනකොට ඒ ප්‍රතිකර්ම ලබා දීම සඳහා ශාලාධිපතිවරුන්ට අපි යොමු කරලා තියෙනවා ලිපි මාර්ගයෙන්. ඒ අපේක්ෂකයන්ටත් අපි ලිපියයි පිටපතක් කියවලා තියෙනවා. ඔබට මෙන්න මේ ප්‍රතිකර්ම විභාග මධ්‍යස්ථානයේදී ලැබෙනවා කියන එක. ඉතින් සමහර අපේක්ෂකයින්ට අමතර කාලයක් ලැබෙනවා. ඒ මොකද ලිවීමේ අපහසුතාව තියෙන අපේක්ෂකයින්ට සමහර අපේක්ෂකයෝ ඉන්නවා අතපය හතරම නැති අපේක්ෂකයෝ. ඒ අය සමහරට පැහැන මුවෙහි රඳවාගෙන පිළිතුරු ලියන අය. එවැනි අපේක්ෂකයින්ට අපි එවැනි යම් සහන ලබා දීලා තියෙනවා. ඒකම යම් උපකරණ පාවිච්චි කරන්න. දැන් අපි සාමාන්‍ය අපේක්ෂකයින්ට අපි විභාග මධ්‍යස්ථානට ගෙන යා හැකි දේවල් මොනවද කියලා නිශ්චය කරලා තියෙනවා. නමුත් අපි විශේෂ අවසරයක් දෙනවා සමහර ඒ විශේෂ අවශ්‍යතා තියෙන අයට යම් තමන් පාවිච්චි කරන යම් උපකරණ විභාග මධ්‍යස්ථානට ගෙනියන්න. ඊළඟට යම් සුවිශේෂී තැන්වල විභාගයට වාඩි වෙන්න. ආලෝකයේ වැඩියෙන් අවශ්‍ය අපේක්ෂකයින් ඉන්නවනම් ඒ අයට ඒ සාමාන්‍ය තැන නැතුව වැඩිපුර ආලෝකයේ තියෙන තැනක විභාගයට වාඩි වෙන්න. ඊළඟට තමන් ලියන මේසය පුටුව විශේෂ පුටුවක් පාවිච්චි කරන්න. මේ ආදි වශයෙන් අපි ඒ සුවිශේෂී අවස්ථා ලබා දීලා තියෙනවා. විශේෂයෙන් එවැනි දරුවන් මේ විභාග මධ්‍යස්ථානවල වාඩි වෙනවා. ඉතින් අපි එයටත් මේ අපේ රටේ දරුවන් ඉතින් මේ අයට ඒ අධ්‍යාපනයේ අවස්ථාව ලබා දීම කෙරෙහි විශේෂයෙන්ම අපි යොමු වෙනවා. අපි ශාලාධිපතිතුරුන්ගෙන් ඉල්ලා සිටිනවා. ඒ අපි දීලා තියෙන ප්‍රතිකර්ම ලබා දෙන්න. ඒකම අපේ දුවා දරුවන්ගෙන් විශේෂයෙන් ඉල්ලා සිටිනවා මේ දෙමාපියන්ගෙන්. ඉතින් මෙවැනි දරුවෙක් ඔබට ඉන්නවා නම් මේ පිළිබඳ ඇත්තටම අපි අත දෙනවා. අපි මේ සඳහා ඒ දරුවන් විභාගයට ලියද්දී ඒ ප්‍රතිකර්ම ලබා දෙනවා. ඒකට සම්බන්ධ වෙන්න, ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න, රටේ ජාතික මෙහෙවර කරන්න ඔබේ දරුවාට ඒ අවස්ථාව ලබා දෙන්න අපි දරන වෑයමට අපිට සහාය වෙන්න. ඉතින් මේ පිළිබඳව විශේෂයෙන්ම මතක් කරනවා. ඒකම තව එක කාරණයක් පිළිබඳව මතක් කරලා මගේ මේ කතාව අවසන් කරනවා. මොකද මේ විභාගයේදී මම විශේෂයෙන් ඉල්ලා සිටිනවා මේ දරුවන්ගෙන් මේ ඔබ මෙතෙක් කාලයක් දැන් වසර ගණනාවක් මේ අධ්‍යාපනය ලබන විභාගයට මුහුණ දෙන්න සූදානම් වෙන මොහොත. ඉතින් මම හිතනවා බාධක ගොඩාක් මැද්දේ මේ ගමන ඇවිල්ලා තියෙන්නේ. හැබැයි පුතේ දුවේ මේ විභාගයට කිසිසේත්ම ඔබට හිතෙනවා නම් යම් කිසි වංචනික ක්‍රියාවක් කරලා මේ විභාගෙට ඉදිරිපත් වෙන්න මම විශේෂයෙන් ඉල්ලා සිටිනවා විභාග දෙපාර්තමේන්තුව වෙනුවෙන්. එහෙම දෙයකට යොමු වෙන්නට එපා. මොකද මේ වෙනකොටත් අපිට තොරතුරු වාර්තා වෙලා තියෙනවා යම් අපේක්ෂකයින් ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන වංචනික ක්‍රියා පිළිබඳ තොරතුරු. අපි ඒව පිළිබඳ අවධානයෙන් ඉන්නවා. ඒව අනාවරණය කරගන්න අවශ්‍ය කටයුතු අපි දැනටමත් යොදලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන් ඉල්ලා සිටිනවා කිසිම විතක එවැනි වංචනික ක්‍රියාවකට පෙළඹෙන්න එපා. මොකද එහෙම වංචනික ක්‍රියාවකට පෙළඹිලා අනාවරණය වුණාට පස්සේ තත්ත්වය ටිකක් බරපතලයි. මොකද අපි දඬුවම් ලබා දෙනවා. මොකද මේක කාටත් සාධාරණ වෙන්නට ඕනේ. ඒ නිසා අපි දඬුවම් සමහර වෙලාවට වසර 5ක වගේ කාලයකට විභාග තහනමක් පැනවෙන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන් මිල්ලා සිටිනවා ඒ එවැනි වංචනික ක්‍රියාවලට පෙළඹෙන්න එපා. අපි දන්නවා මේ දරුවන් විශාල ප්‍රමාණයක් අපිත් සමග මේ කටයුතු වලට සම්බන්ධ වෙච්ච නිසා මේ දරුවන්ට මේ වංචනික ක්‍රියාවකට පෙළඹුණොත් තමන්ගේ තියෙන දැනුමෙන් ඒ පිළිතුරු ලියන ප්‍රමාණයවත් ඒ වංචනික ක්‍රියාවකට පෙළඹෙන කෙනෙකුට පිළිතුරු ලියන්න බෑ. ඒක තමයි සත්‍ය. ඒ නිසා දුවේ පුතේ ඒවට පෙළඹෙන්න එපා. ඉතා හොඳින් තමන්ගේ ශක්තියෙන් විභාගය ලියන්න අවශ්‍ය ඒ සූදානම් වෙන්න මේ කාලය ඉතා හොඳින් ගත කරන්න කියලා ඉල්ලීම් කරමින් ඔබට ඉතාමත්ම සාර්ථකව මේ විභාගය පිළිතුරු ලියන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම ස්තුතියි විභාග කොමසාරිස් පාලන හා විමර්ශන ජයසුන්දර මැතිතුමන්ට. ඊළඟට ඉතාම ඉක්මනින් යොමු වෙනවා පාසල් විභාග සංවිධාන විභාග කොමසාරිස් ජීවරාණී පුනිදා මහත්මිය වෙතට අපි බලාපොරොත්තු වෙනවා සංක්ෂිප්තව වුවත් සම්පූර්ණයෙන්ම දමිළ
දරුවන් දැනුවත් කිරීම වෙනුවෙන් ඔබේ මේ වෙලාව ඔබ භාවිත කරයි කියලා ජනමාධ්‍යවේදීන් විශේෂයෙන්ම දමිළ මාධ්‍යයෙන් ඔබ පුවත්පත්වලට එහෙම නැත්නම් මාධ්‍ය වෙත වාර්තා කරනවා නම් මම විශ්වාස කරනවා මේ මොහොතේදී ඔබට ඒ සඳහා අවශ්‍ය කරන කරුණු කාරණා ලබා ගැනීමේ හැකියාවක් තිබෙන බව. මොකද මේ මාර්ගපත් මේ ප්‍රවාහනය ගැන කතා කරලම දුන්නා නම් එතුමියට සම්පූර්ණ හොඳයි එසේනම් අපි ඒ ඉල්ලීම සලකා මේ අපි ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ සභාපතිතුමන් වෙත ඊළඟට යොමු වෙමු. අපි ජීවරාණි පුනිදා මහත්මියගෙන් සම්පූර්ණයෙන්ම මේ ප්‍රවෘත්ති සාකච්ඡාව අවසානයේ දමිළ බසින් ඒ පිළිබඳව විමසමු. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ සභාපති කින්ස්ලි රණවක මැතිතුමන්ට ආරාධනා කරනවා මේ සාමාන්‍ය පෙළ විභාගයේ පැවැත්වන කාල සීමාව තුළ කොහොමද ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය මේ වෙනුවෙන් සහාය දක්වන්නේ කියා ඔබට ප්‍රකාශ කරන්නට. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය විසින් මෙවර මෙම විභාගයේ පැවැත්වීම සඳහා ඊයේ දිනේ සාකච්ඡාවක් පැවැත්වුවා. අපි විභාග කොමසාරිස් 3ක් යොදවන්නට සිදුවේ කියලා සමහර විභාග මධ්‍යස්ථාන වලට විශේෂ වූ බස් රථ යොදවන්නටත් අපිට සිදුවේ. සමහර අවස්ථාවන් වලදී අපේ ඩිපෝ වට ඔබට ගිහිල්ලා විභාග මධ්‍යස්ථාන තියෙන ස්ථානවලදී අපිට එම මාර්ගය දික් කරලා විභාග මධ්‍යස්ථානය ළඟට යනකම්ම දීර්ඝ කරන්නට අපිට අවශ්‍යතාවය ලැබෙයි. මොකද මීට කලින් අපි කොවිඩ් කාල සීමාව තුළදී මේ ආකාරයටම ක්‍රියාත්මක වුණා. මේ විශේෂ බස් රථ අපිට ඒ අවස්ථාවේදී යොදවන්නට සිදු වුණා. අපි විශේෂයෙන්ම විභාගයට මුල් තැන දීලා ධාවන කටයුතු සිදු කරන්න. ඒ වගේම මේ පාරත් අපි ඒ ආකාරයටම බස් රථ විභාගය මධ්‍යස්ථානය වෙත යාමටත් නැවත ඔවුන්ගේ නිවෙස් බලා යාමටත් සිසුසැරිය බස් රථ සියල්ලමත් ඊට අමතරව විශේෂ බස් රථ යෙදවීමට අවශ්‍ය ස්ථානවලට ඒ විභාග මධ්‍යස්ථානවලට අනුයුක්තව තියෙන ඒ ළඟ තියෙන ඩිපෝ වලට අපි මේ වන විටත් දැනුම් දීලා තියෙන්නේ. ඒ අනුව අපි බලාපොරොත්තු වෙනවා මේ පාර වෙනදට වැඩිය සිසුයන් ප්‍රමාණයක් ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ බස් රථ භාවිතය කරයි කියලා. ඊට අමතරව පෞද්ගලික බස් රථ සංගමේ සභාපතිතුමත් ප්‍රකාශයක් කරලා තියෙනවා මේ ඔවුන්ගේ බස් රථත් හැකි පමණ මේ සඳහා යොදවන්නට බලාපොරොත්තු වෙනවා කියලා. ඒ අනුව මේ දූදරුවන්ට විභාග මධ්‍යස්ථාන වලට නිසි වේලාවට පීඩනයකින් තොරව මානසික පීඩනයකින් තොරව ඔවුන්ට විභාග මධ්‍යස්ථාන වෙත කලින් ළඟා වීමට අවශ්‍ය පහසුකම් තමයි ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය විසින් මේ වන විට සැලසුම් කරලා තියෙන්නේ ලබා දෙන්න. ඒ වගේම අපේ විභාග කොමසාරිස්තුමා කිව්වා වගේ සමහර අවස්ථාවන් වලදී විභාග කාර්ය මණ්ඩලයන් වෙත ඉන්ධන ලබා දීමේදී ගැටලු සහගත තත්ත්වයන් මතුවෙන්න ඉඩ තියෙනවා. ඒ අවස්ථාවන් මගහැරීම සඳහා ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ සතුව පවතින ඉන්ධන යම් කිසි ප්‍රමාණයක් ඒ කාර්යයන් සඳහා වෙන් කරන්නට අපි මේ වන විටත් උපදෙස් ලබා දීලා තියෙනවා. ඒ අනුව විභාග කොමසාරිස් මැතිතුමාගේ ඉල්ලීම මත අපි ඒ වාහන වලට ඒ ඉන්ධන අවශ්‍ය ඉන්ධන ප්‍රමාණයක් ලබා දෙන්න අපි මේ වෙන විට සැලසුම් කරලා තියෙනවා. මම කලින් කිව්වා වගේ ඒ ඉන්ධන ලබා දීම සිදු කෙරෙන්නේ විභාග මධ්‍යස්ථාන වල වාහන වලට සහ අත්‍යවශ්‍ය වාහන වලට ලබා දීමට අත්‍යවශ්‍ය සේවා කොමසාරිස්තුමා විසිනුත් අපිට දැනුම් දීලා තියෙනවා ඒ සඳහා ඉන්ධන ලබා දෙන්න කියලා. ඒ අනුව අපි ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ ඉන්ධන හල් වලින් ඒ ඉන්ධන ලබා දීමේ කටයුත්තක් සිදු කරනවා. ඊට අමතරව විශේෂයෙන්ම දුම්රියත් ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයත් ඒකාබද්ධව මේ වගේ අවස්ථාවන් වලදී බස් රථ යෙදවීම කරනවා. දුම්රියෙන් එන අය කොහොමද ඒ විභාග මධ්‍යස්ථාන කරා ගෙනියන්නේ කියලා. ඒ ගැනත් අපි විශේෂයෙන්ම දැනුවත් කරලා තියෙනවා අපේ ප්‍රාදේශීය කළමනාකරුවන් සහ ඩිපෝ කළමනාකරුවන්. අපි බලාපොරොත්තු වෙනවා මේ සිසු දරුදරියන්ට කිසිදු බාධාවකින් තොරව ඔවුන්ගේ විභාග මධ්‍යස්ථාන වලට යාමටත් ඉන් අනතුරුව ඔවුන්ට නැවත නිවෙස් කරා යාමටත් අවශ්‍ය අතිරේක බස් රථ යොදවලා හරි ඒ පහසුකම සම්පූර්ණයෙන්ම ලබා දෙන්න ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය විදියට අපි අපේ උපරිම උත්සාහය දරනවා.
ස්තුතියි ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ සභාපති කින්ස්ලි රණවක මැතිතුමන්ට මීළඟට නියෝජ්‍ය දුම්රිය සාමාන්‍ය අධිකාරී VS පොල්වත්තගේ මැතිතුමන්ට ආරාධනා කරන්නේ කොහොමද දුම්රියෙන් ප්‍රවාහන කටයුතු මේ විභාග සමය තුල ක්‍රියාත්මක වන්නේද කියලා ඔබට පැහැදිලි කරන්නට. ආයිබෝවන් සුබ සන්ධ්‍යාවක් සියලුම දෙනාට මා ප්‍රථමයෙන්ම රටේ දුවා දරුවන්ට සුභාශිංසන ගෙනවා ඔවුන් මේ 2021 වසරේ අපොස සාමාන්‍ය පෙළ විභාගයට මේ 2022 වසරේ මාස 5ක් ගත වෙලා මුහුණ දීමට ඔවුන්ට අවශ්‍ය ධෛර්ය ශක්තිය ලැබෙන්න කියලා ඒ වගේම රටේ පුරවැසියන් විදිහට රාජ්‍ය ආයතනවල විභාග කොමසාරිස්තුමා ඇතුළු මේ ආයතන ගණනාවක සාමූහික ප්‍රයත්නයක් මල්පර දරනවා මොකද මේ ඉදිරි අනාගතයේ බාර ගන්න ඉන්න දුවා දරුවන්ගේ ඒ කඩයිම ඔවුන් ඉතාමත් මානසික ආතතියකින් තොරව මේ තියෙන අර්බුදකාරී තත්ත්වය තුළ ඒට මුහුණ දීමට අවශ්‍ය වටපිටාව පරිසරය නිර්මාණය කිරීම සම්බන්ධයෙන් ඊයේ දිනේ කෙටි දැනුම් දීමකින් විභාග කොමසාරිස්තුමාගේ එතුමාගේ නිලධාරීන් සහ ලංකඩ සභාපතිතුමා අපි සිදු දෙනා ඒකරාශීව කළ යුත්තේ කුමක්ද යන්න අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කරලා ඊට අනතුරුව අද දුම්රිය දෙපාර්තමේන්තුවේ දුම්රිය සාමාන්‍ය අධිකාරීතුමා ප්‍රමුඛව සියලුම උප දෙපාර්තමේන්තුන් උදාසන අපි විශේෂ රැස්වීමක් හැඳවලා මේ සම්බන්ධයෙන් සියලුම අංශ දැනුවත් කරා මේ සාමාන්‍ය දුම්රිය කාලසටහනේ තියෙන මේ පාසල් දුවා දරුවන් පරිහරණය කරන ඒ සේවාව ලබා ගන්නා දුම්රිය සේවා වාර අකණ්ඩව මේ දින වකවානුව තුළ අපි දුම්රිය දහවන කටයුතු සිදු කිරීමට. ඉතින් මේ සම්බන්ධයෙන් විශේෂයෙන්ම දුවා දරුවන්ට අපි ඉල්ලීමක් කරනවා ඔබගේ විභාග මධ්‍යස්ථානයට කල් වේලා ඇතුව යාමට තියෙන අවසාන දුම්රිය නෙමෙයි ඊට ප්‍රථම තියෙන දුම්රියෙන් තමන්ගේ ඒ ගමන් ප්‍රවාහන පාසුකම් සපය ගන්න කියලා ඊට අමතරව යම්කිසි මොනවා හරි අතරමඟ බාධාවක් අවහිරතාවයක් සිදු වුණොත් අපි ලංගම සභාපතිතුමත් එක්කත් කතා කරා ඒ අවස්ථාවේදී අපි කටයුතු කරන අපේ මෙහෙයුම් පාලන අධිකාරියත් එක්ක සාකච්ඡා කරලා කඩිනම් ඒ සඳහා වැඩ පිළිවෙල සකස් කරලා තිනවා දරුවන්ගෙනුත් ඉල්ලීම් කරනවා ඒ හින්දා අපිට කල් වේලා තියෙනවා මොනවා හරි සිද්ධියක් වුණොත් තමන්ගේ විභාග මධ්‍යස්ථානට ඒ සඳහා කල් වේලා ඇතුව යන්න ඒ හින්දා ඒ ඉල්ලීමත් මම දරුවන්ගෙන් කරනවා පුළුවන් තරම් හැකිතාක් දුරට කල් වේලා ඇතුව විශේෂයෙන්ම තමන්ගේ ප්‍රවාහන පාසුකම් තම දෙමව්පියන් හරි ඒ සලස ගන්න කියන එක මේ දුම්රිය යොදාගෙන ඊළඟ කාරණාව තමයි මේ අවස්ථාවේදී විශේෂයෙන්ම මතක් කරන්න ඕන දුවා දරුවන්ට මේ තමන්ගේ මේ ප්‍රවාහන පාසුකම් සලසා ගැනීමේදී අද රටේ විශේෂයෙන්ම ලොකු අර්බුදකාරී තත්ත්වයක් තියෙනවා හැමෝටම අනිකුත් ප්‍රවාහන මාධ්‍යයන් අල්ප වශයෙන් පෞද්ගලික ප්‍රවාහන මාධ්‍යයන් අල්ප වශයෙන් තියෙන හින්දා පොදු ප්‍රවාහන සේවයට විශාල නැඹුරුවක් තියෙනවා රටේ ඉන්න ජනතාව ඒ හින්දා වෙනදට වඩා සමහර වෙලාවට මගී ඉරිතිරි යනවා දුම්රියන් වල කාර්යාල වේලාවන් වලදී මේ කාර්යාල වේලාවෙන් ඔබට මේ දුම්රියන් වල ඔවුන්ගේ ගමන් පහසුකම් සලස ගන්නවා නම් වඩාත් හොඳයි විශේෂයෙන්ම පාපූර්වය හෝ අනාරක්ෂිත විදිහට දුම්රිය ගමන් කිරීමෙන් වළකින්න තමන්ගේ ඉදිරි අනාගතයේ අභිමතාර්ථයන් ඉෂ්ට කරගන්න තියෙන මේ කඩයිම තමා සුව පහසුවෙන් සාර්ථකව මුහුණ දෙන්න ඒ හින්දා තමන් පහසුවෙන් දුම්රිය තුලට ගොඩ වෙලා ඒ ආරක්ෂිතව තමන්ගේ විභාග මධ්‍යස්ථානයට යනවා වගේම නැවත තමන්ගේ නිවස කරා ඉතාමත් ආරක්ෂිතව එන්න කියන එක. විශේෂයෙන්ම දුම්රිය දෙපාර්තමේන්තුවේ ප්‍රාදේශීය කොට්ටාස 3ම ඒකාබද්ධව අපි සැලසුම් කරලා තියෙනවා ප්‍රාදේශීය ගමන් වාර මේක මොනිටර් කරන්න ප්‍රමාදයකින් තොරව මේ දුම්රියන් වලට අවස්ථාව දෙන්න. එසේ යම් කිසි ප්‍රමාද දෝෂයක් සිදුවන්නේ නම් ඊළඟ තියෙන සීඝ්‍රගාමී දුම්රියන් හරි ඒ දරුවන් ඉන්න දුම්රිය ස්ථානවල නවත්වා ධාවනය කරවන්නට අදාළ උපදෙස් දුන්නා දුම්රිය සාමාන්‍ය අධිකාරී තුමා විසින් මෙහෙයුම් මධ්‍යස්ථානයේ බාර ඉන්න ප්‍රධානීන්ට අනිකුත් උප දෙපාර්තමේන්තු නිලධාරීන්ට දැනුවත් වුණා මේ සම්බන්ධයෙන් සියලුම දෙනාම උදේ සර්විස් එක විශේෂයෙන්ම උදෑසන තත්ත්වය සම්බන්ධීකරණය කරන්න ඒ ගැන තමන්ගේ අවධානය යොමු කරන්න කියන එක ඊළඟට අපිට දැනුවත් කරන්න තියෙනවා දවල් කාලයේදී සමහර අපේ දුවා දරුවන් විභාගයට ප්‍රශ්න පත්‍ර වලට පෙනී සිටීමට එනවා විශේෂයෙන්ම මේ අවස්ථාවේදී පෞද්ගලික අයදුම් කරුණොත් දහවල් කාලේදී ඒ හින්දා ඔවුන්ටද මම කාරුණික විල්ලීමක් කරනවා කල් වේලා ඇතුව ඔවුන්ගේ විභාගයේ කාලසටහනේ තියෙන අවසන් ඒ මොහොතට ළඟාවීමට තියෙන අවසන් දුම්රියට ඔබෙන් තියෙන කල් වේලා ඇතුව ඊට කලින් තියෙන දුම්රියේ මේ ප්‍රවාහන පහසුකම් සපය ගන්න කියලා මම හිතන්නේ ඒ තුල ආතතියකින් තොරව උට සුව පහසුවෙන් ඔවුන්ගේ ප්‍රශ්නෝත්තර වලට ඉතාමත් පහසුවෙන් ඔවුන්ට පිළිතුරු ලියා ගන්න හැකියාව ලැබී ඒ අනුව කටයුතු කරන්න. ඒ හින්දා මම හිතන්නේ අපි රටේ පුරවැසියන් විදිහට
මම සියලු දෙනාගෙන්ම සියලු දෙමව්පියන්ගෙන් ඒ සහෝදරවරුන්ගෙන් ඉල්ලා සිටිනවා අර විභාග කොමසාරිස්තුමා කිව්වා වගේ මේ අපේ දරුවන් අපේ රට බාර ගන්න ඉන්න අනාගතය ඉතින් මොවුන්ගේ පහසුකම් මොන විදිහින් හරි අතරමඟ මොවුන් ඉන්නවා නම් විභාග මධ්‍යස්ථානයකට ගෙන යන්න Tamanට දෙන්න පුළුවන් නම් දායකත්වයක් මේ වෙලාවේ අපි සියලු දෙනාම ඒ දායකත්වය ලබා දෙමු කියන පණිවිඩය ඔබට ආයාචනා කරමින් දුවදරුවන්ට නැවතත් සුභාසිංසන ගෙනවා ඉතාමත් හොඳ මානසිකත්වයකින් ඔබගේ මේ කඩයුම් විභාගයට මුහුණ දීමට අවශ්‍ය ධෛර්ය ශක්තිය ලැබෙන්න කියලා. එකතුලා වැඩ කටයුතු කරා. ඒ වගේම අපේ දුම්රිය සාමාන්‍ය නියෝජ්‍ය සාමාන්‍ය අධිකරතුමා, පොල්ලත්තගේ මැතිතුමා, ඒ වගේම කින්ස්ලි මැතිතුමා මේ සියලුම මේ මෙතුමන්ලා දෙපළ විශාල සහයෝගයක් අපේ දරුවන්ගේ පාසල් ආරම්භ කරන්න කටයුතුෙත් මේ විදිහටම සහයෝගය ලබා දුන්නා. ඉතින් ඔබතුමන්ලා දෙපළටත් විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා. අපේ දරුවන්ට මේ විභාගයේ පැවැත්වීම සඳහා මේ දරුවන්ගේ විභාගය වෙනුවෙන් අවශ්‍ය සහාය ලබා දීම පිළිබඳව අවසාන වශයෙන් අපි කියන්න තියෙන්නේ දුවල පුතාලට අපේ රත්තරන් දුවල පුතාලට වචනයක් කියන්න ඕන. ඔබ තමයි අපේ බලාපොරොත්තුව. මම ගුරුවරයෙක් විදුහල්පතිවරයෙක් විතර සෑහෙන කාලයක් සේවය කරලා දන්නවා දුවල පුතාලගේ තියෙන හදවතේ ගැස්ම, දරුවන්ගේ බලාපොරොත්තුව, දරුවන්ගේ ඉදිරි බලාපොරොත්තු සහ ඉදිරි ගමන කොයි ආකාරයෙන්ද ඒගොල්ලෝ සැලසුම් කරන්න කියන එක. ඒ නිසා දුවේ පුතේ ඔබ වෙනුවෙන් අපි සියලු දෙනාම මේ සියලු කටයුතු කරන්නේ. ඔබ තමයි අපේ බලාපොරොත්තුව. ඔබ නැතුව රටක් නැහැ. ඔබ තමයි රට කියන්නේ. ඒ නිසා ඔබට මේ සේවය ලබා දෙන්න සමස්ත අධ්‍යාපන පද්ධතියම, සමස්ත රජයම, ඒ වගේම අපේ රටේ සියලුම පුරවැසියන්, ඒ වගේම විවිධ ආයතන වල ප්‍රධානීන් මේ සියලු දෙනා එක්කහු වෙලා මේ අද දිනෙත් මේ කතා කරන්නේ. විශේෂයෙන් ජනමාධ්‍ය ආයතන ජනමාධ්‍ය අධ්‍යක්ෂතුමාත් ගෞරවයෙන් සිහිපත් කරනවා. ඒ වගේම සියලුම ජනමාධ්‍යවේදීන් මේ සියලුම දෙනා එකතු වෙලා අපි කරන්නේ මොකද්ද? මේ රටේ අනාගත බලාපොරොත්තුව ඒ බලාපොරොත්තුවට ශක්තිය ලබා දෙන එක. ඒ නිසා ඔබට අපේ රත්තරන් දුවල පුතාලට ශක්තිය අපි උපරිම වශයෙන් ලබා දිය යුතුයි. ඔබ තමයි අපේ බලාපොරොත්තුව. ඒ නිසා රත්තරන් දුවේ පුතේ ඔබ හොඳ ඉවසිල්ලෙන් කිසිම මානසික පීඩාවක් නොමැතිව ඊටාම සංයමයකින් යුක්තව ඔබට දකින්න දේ ගොඩක් තියේවි, පේන දේවල් ගොඩක් තියේවි. ඒව නෙමෙයි අපි බලාපොරොත්තු අපි අවධානය ගන්න ඕනේ. මම කොහොමද මේ ජයග්‍රහණය ලබන්නේ? මම කොහොමද මේ ගමනෙන් ප්‍රයෝජන ගන්න? මේ ප්‍රමාද වෙලා හිටියත් ඒ ප්‍රමාද වීම ආශිර්වාදයක් කොටගෙන රටේ තියෙන ගැටලුත් ආශිර්වාදයක් කොටගෙන ශක්තිමත් මේ සඳහා මුහුණ දීම තමයි ඔබට තියෙන එකම දේ. ඒ නිසා රත්තරන් දුවල පුතාලට අපි සුභාශිංසනය පළ කරනවා. සියලු විශ්ව ශක්තිය ආශිර්වාදයෙන් උපරිම ප්‍රතිඵල ලබා ගන්නට කටයුතු කරන්නට නැත්නම් විභාගයට පෙනී සිටින්නට වාසනාව, ධෛර්ය, ශක්තිය ලැබේවා කියලා. බොහොම ස්තුතියි.